කවුරුරි ඉන්නද? පොඩක් ඉන්නද? ඔය ඔක්කොට කලින්. හරි හරි. හරි එල්ලගිරි. මරු මරේ මරු පොඩක් මෙහෙට එන්න පොඩ්ඩක් ඉන්න මෙයා මෙහෙට ගන්න. මේ ඇත්තටම අවංකවම මට කියන්න ඔයාගේ නම මොකද්ද කියලා. සුජි. එහෙනම් ෆෝන් එක දීපන් නමේක. ඒ සුජීද නැත්නම් වෙන කවුරුහරි. සුජීවා. සුජීවා. ඒ සුජීවා කියන්න එපා ගුටි කන්න වෙයි. සුජීවා. ඔයා කොහොමද සුජීවා කියන්නේ? ඒ සුජීවා කියන්නේ සුදුයි කළු යනගෙන ඉඳගෙන ඉන්න ඉස්සරහ. ඔයි මේ කළු කලිස්මක් ගැදන මොන වහන්නද සුජී ඔයත් හොඳට දන්නවා. හරි. හරි. ඔයාට තව මොනවද කියන්නවා කියන්නේ ප්‍රෝ. මොනවද කියන්නද මම ඉතින්. ඔයාට පටන් ගත්ත ඉවර කරන්න. ඔයාව ජීවිතයේ මට මම පුදුම ලස්සනක් මුලින්මද තමයි ගෑවිලා දෙනවා කියාපු පිරිමත්තා තවම Good job!
ke pulau.